Welcome to Ipal channel. VeRO design right. VeRO වල තියෙන ප්‍රභේදයක් design right එක ගැන තව videos කීපයක් කරලා තියෙනවා. ඒ ගණේටම යන එකක්. ඉතින් කරන්න එපා කියපු item එකක් කරන්න එපා කියන item එකක් eBay එකෙන්. ඉතින් VeRO list එකේ නැති ඒවා eBay එකේ මේවා add කරගන්න ඔයාගේ සුබසිද්ධිතකා මේවා add කරගන්න කියන්නේ list කරන්න නැති list එකට add කරගන්න list කරන්න යන්න එපා. Awareness is the key එක තමයි build up කරන්නේ. ephelponline@gmail.com කියන email address එකට මේ වගේ දේවල් තියෙනවා share කරගන්න ඔබ කැමති නම් VeRO remove කියන subject එකට ඊට අමතරව තව දෙයක් වුණා හරි තියෙනවා නම් community එක වැදගත් වෙයි කියලා ඒවත් එවන්න මම හැකි විදිහට ඒවත් share කරගන්නවා. Right, මේ විදිහට ඇවිල්ලා තියෙනවා we had to remove a listing because it didn't follow our VeRO design right policy. design right එක කරන්න බෑ. එතකොට ඒගොල්ලන් email address එකක් තියෙනවා. එතකොට report කරලා තියෙන Joseph Limited කියන එකෙන් තමයි inform කරලා තියෙන්නේ. එතකොට අපි හැමෝම එතකොට දැනගන්න ඕන මේ වගේ දේවල් කරන්න බැරි නිසා තමයි inform කරන්න කියලා. පොඩි දෙයක් kitchen washing liquid dish brush එකක් ඇත්තටම මේක image එක පෙන්වම හිතේ මේවටත් වදිනවද කියලා. මෙන්න මේ වගේ පොඩි එකක්. ඉතින් අපිට මේකේ බහුතරයක්ම තියෙන්නේ do not list කියන playlist එකේ අපි නොහිතන items. අන්න ඒක තමයි මටත් awareness build කරන්න ඕනේ. ඒතකොට එවන කට්ටියට ඒක තමයි share කරගන්නත් අවශ්‍ය වෙන්නේ. අපි නොහිතන දේවල් වලට අපි හිතනවා මේ වගේ item එකක් දැම්මොත් sale එකකට කරගන්න පුළුවන් පොඩි item එකක් කියලා. හැබැයි design right එකට policies තියෙනවා. ඉතින් ඒවා මම දන්නෙත් නෑ දැන් මම මේක දැන් හලියකේ හෙව්වොත් මම දන්නෙත් නෑ මේක design right එකක් තියෙනවද කියලා. මම මේක list කරයි. ඉතින් ඒක ආවට පස්සේ කෙනෙක්ට ඒක share කරගන්න පුළුවන් නම් ඒක තමයි වැදගත් වෙන්නේ. මොකද අපි ශ්‍රී ලාංකික community එකක් විදියට risk free sell කරන්න ඕන නිසා. එහෙනම් මේක add කරගන්න list එකට list කරන්න යන්න එපා. Don't try this add to list. තමන් ඔයාලට පුළුවන් නම් ඔයාගේ list එකක් ඔයා add කරගන්න තමන්ගේ personal එකක් develop කරගන්න පුළුවන් ඒකටත් දාගන්න. මොකද ඒක ගොඩාක් useful වෙයි ඔයා sell කරගෙන යද්දී ඉදිරියට. Right, එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ email hub එක subscribe කරන්න. යක්ෂිකා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකෙම links description එකේ තියෙනවා. එකතු වෙලා තමන්ගේ දැනුම වර්ධනය ඉදිරියට යන්න අපිට chance. And all the very best. Bring more Sri Lanka. Happy selling.